හලෝ යාළුවනේ, ඉතින් ඔයාලට අද ගෙනල්ලා තියෙන්නේ FF Master LK YouTube channel එකෙන් කොහොමද හරියටම කස්ටම් එකක් හදාගන්නේ. අනිත් එක තමයි කොහොමද හෙඩ්සෙට් බ්‍රෝ කෙනෙක් වගේ කස්ටම් එකක් දෙකට ගිහිල්ලා කස්ටම් එක සුපිරිම කස්ටම් එක මං ඔයාලට දෙන්නම්. ඒ කස්ටම් එකත් ඔයාලා ගහලා බලන්න. ඉතින් මං ඔයාලට මුලින්ම කියලා දෙන්නම් කොහොමද කස්ටම් එකක් හදන්නේ කියලා. ඉතින් අපිට කස්ටම් එක හදන්න වැඩි දෙයක් ඕනේ නෑ. අපිට කස්ටම් කාඩ් එකක් අනිවාර්යයෙන්ම ඕනේ ඒකට. ඉතින් යාළුවනේ ඔයාලට සාමාන්‍යයෙන් ෆ්‍රී දවසකට එක කස්ටම් කාඩ් එකක් හම්බ වෙනවා. ඉතින් ඔයාලට කස්ටම් එකක් ගහන්න ඕන නම් ඔයාලට තවත් බෙස්ට් ෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්න ඕන අනිවාර්යයෙන්ම. ඉතින් යාළුවනේ, ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඔයාලා මගේ වීඩියෝ එක තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා ඊට යට තියෙන බෙල් අයිකන් එකත් ඕල් කරලම තියාගන්න. අපේ වීඩියෝ ඔයාලගේ ළඟටම ගෙන්නව ගන්න. ඉතින් යාළුවනේ අපි බලමු දැන් කස්ටම් එකක් හදාන්නේ කොහොමද කියලා. කස්ටම් එකක් හදාගෙන අපි ඊගාට බලමු තවත් කස්ටම් එකක් තෝරගෙන ඒ කිව්වේ ඒක කස්ටම් එකක් ගහන හැටි මං කියලා දෙන්නේ නෑ. ඒක කස්ටම් එකක් තෝරගෙන කොහොමද තව ඒ කස්ටම් එක ප්‍රෝ කෙනෙක් ගහපු වගේ ගහන තනිකරම ප්‍රෝ වගේ ගහන්න තියෙන්නේ. ඇඟට ඇඬුවත් ඔලුවට නෑ වදින්නේ. ඒ කස්ටම් එකත් ගේම් එකේම තියෙන කස්ටම් එකක්. ඒකට ඕනයි මගේ වීඩියෝ එක ඒ WhatsApp group එක ජොයින් වෙලා මට මැසේජ් එකක් දාන්න. අනේ අයියේ මටත් ඕන මේ කස්ටම් හඩ් එකේ ID එක නැත්නම් පාස්වර්ඩ් එක කියලා දාන්න. ඉතින් යාළුවනේ මං ඔයාලට මුලින්ම ඔයාලට කස්ටම් එක හදාගන්න විදිය දැන් කියා දෙන්නම්. ඉතින් යාළුවනේ දැන් අපි බලමු කස්ටම් එක කොහොමද හරියටම හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා මුලින්ම යන්න ඕන ඔයාගේ මැච් තෝරන පැත්තට. එන්න ගිහිල්ලා මෙතන තියෙයි මේ යටම මං ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේක. මෙන්න මේ තියෙන්නේ ඔය ෆ්‍රී කස්ටම් කියලා. අන්න ඒක එකපාරට ටච් කරන්න අනිවාර්යෙන් ඕන. ඒක ටච් කරාන් පස්සේ මෙතනට එනවා. මෙතනින් ඔයාලා තෝරන්න ඕන මෙන්න මේක, ඔය කිව්වේ මෙන්න මේක. අන්න ඒක තෝරන්න ඕන අනිවාර්යයෙන්ම. ඒක ටච් කරන්න. ඒක ටච් කරාන් පස්සේ මේ වගේ තැනකට ඔයාලා ගෙනියාවි. ඉතින් ඔයාලා මෙතනින් මොකක්වත් කරන්න ඕනේ නෑ. හැබැයි ඔයාලට එක දෙයක් පුළුවන්. මං මෙතෙන් දැන් පාස්වර්ඩ් එක දාගන්නේ නෑ. ඔයාලට ඕන නම් මෙතෙන් තවත් ඔයාලගේ ඒ කිව්වේ ඔයාලා දන්නේ නැති කෙනෙක් මෙතෙන්ට ඇඩ් වෙන්න පුළුවන් ඔයාලා කස්ටම් එකක් හදද්දි. ඔයාලා දෙන්නෙක් දාලා කස්ටම් එකක් ගහද්දි වෙන දෙන්න නෙමෙයි 6 දෙනා 7 දෙනා ඇඩ් වෙන්නත් හැකි. මොකද කිව්වොත් මෙතෙන්ට පාස්වර්ඩ් එකක් දාලා නැති නිසා. ඒ කට්ටියන්ට ඕන වෙලාවක මෙතෙන්ට ඇඩ් වෙන්න හැකි. මෙතන පාස්වර්ඩ් එකක් දාලා නෑනේ. ඉතින් යාළුවනේ ඊළඟට මෙන්න මෙතෙන්ට යන්න. මේ දෙවෙනි එකේ තියෙන ගේම්ස් කියලා මේ රූම් එකෙන් අයින් වෙලා ගේම්ස් කියන තැන දෙවෙනි එකට එන්න ඔයාලා. ඉතින් ඔයාලා මොකුත් කරන්නේ නැතුව මම මේ කියන ටික විතරක් හදාගන්න. මෙතන තියෙන්නේ මෙන්න මේක. මෙන්න මේක. මෙන්න මේක. මෙන්න මෙතෙන්ට එන්න මේකට විතර ටික් එක දාන්න. ඕන මං ටික් එක දාලා පෙන්නන්නම්. මෙන්න මෙතෙන්ට විතර ටික් එක දාගන්න ඕන. අනිවාර්යෙන් ඒක දාගන්න. නැත්තම් ඔයාලට ග්ලූ වෝල් ෆ්‍රී හම්බෙන්නේ නෑ. මෙතනින් වෙන්නේ ග්ලූ වෝල් ෆ්‍රී හම්බෙන එක විතරයි. ඉතින් මෙන්න ඊගාව තැන. මං දැන් මේ පෙන්නන එකේ yes දාගන්න මෙතෙන්ට. මේ හෙඩ්ෂොට් කියලා තියෙන තැන yes දාගන්න අනිවාර්යෙන්. දැන් ඔයාලට ඇඟට දිව්වත් ඇඟට තමයි දැනෙන්නේ මේ නෝ දාලා තිබ්බොත්. ඒ නිසා yes දාලා තියාගන්න. එතකොට ඇඟ මේ ඔළුවට විතරයි යන්නේ. ඒ කියන්නේ ඔයාලා හෙඩ්ෂොට් විතරයි ගහන්න ඕනේ. ඇඟට දිව්වට ඩැමේජ් වෙන්නේ නෑ කොහොමදවත්. හෙඩ්ෂොට් විතරක් ගහන්න වෙන්නේ එතකොට. ඉතින් ඔයාලා ඊගාවට යන්න මේ තුන්වෙනි තැනට. මේ තියෙන්නේ මං දැන් පෙන්නන. එතෙන්ට යන්න. එතනින් මොකුත් කරන්න නෑ ඔයාලට. ඉතින් මොකක්වත් කරන්න එපා ඔයාලා කොහොමත්. එතන මොකක්වත් කරන්න නෑ. ඒක වෙන කට්ටිය එතන මොකක් හරි කරනවා ඇති. මගේ වීඩියෝ බැලුවොත් එතන මොකක්වත් කරන්න නෑ. දැන් ඊගාවට තුන්වෙනිම ස්පොට් එක යන්න. අන්න එතන අපිට වුවමනා වෙන්නේ. ඒක තමයි සුපිරිම ස්පොට් එක අපිට ඕන. දැන් ඔයාලා. මේ මෙන්න මෙතන මේ ටික් එක තියෙන්නේ, ටික් එක අනිවාර්යයෙන් දාගන්න ඕන. ඒ ටික් එක දාගත්තේ නැති වුණොත් ඔයාලට මෙලෝ දෙයක් වැඩ නෑ. හොඳේ. මෙන්න මේ ටික් එක. ඒ දාගෙන මෙතෙන් මෙන්න මෙතෙන් දාන්න. ඒක මුලින්ම ඔන් කරගන්න මෙහෙම. හොඳේ. ඒක ඔන් කරගෙන කොහොම මම ඔයාලට පෙන්නන්නේ. මේ විදිහට ඔන් කරගෙන මෙන්න මෙතෙන් ඔයා කිව්වේ දාගන්න. අන්න ඒ විදිහට දාගන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන්නේ යාළුවනේ. මෙන්න මෙතන එතෙන්ට ඒක ටච් කරලා මේ මෙතන මේ ඊතලයක් තියෙනවා මම පෙන්නන්නම්. මෙන්න මේ ඊතලේ එකපාරක් ඔබලා මෙතෙන්ට 15 දාගන්න. ඔයාලා කැමති මැච් ගානක් ඔයාලට ඕන විදියට දාගන්න හැකි යාළුවනේ. මං මට ඕන මැච් ගාන මං දානවා මෙතන. මං රවුන්ඩ් 8 දානවා මෙතන. ගොඩක් අය ඕන ඕන ගාන. ඊට පස්සේ මේ මෙතන තියෙන මේ රවුන්ඩ් කියලා රවුන්ඩ් මේ ඔක්කොම 9950 වැඩි කරන්න. වැඩි කරන්න. මං මේ විදිය වැඩි කරගන්න. මේ විදිය රවුන්ඩ් ඔක්කොම වැඩි කරන්න මේ ගානට. මේ විදිය සේරම ෆුල් දාගන්න. ගණන් ගන්න එපා, වටපිටාවේ සද්ද වැඩි ඉතින් හැමෝගෙම ගෙවල් වලට ඒකයි. ඔන්න ඉතින් ඊගාවට යාළුවනේ ඔක්කොම හදලා ඉවරයි. මේ යට තියෙන ඒවා මේ මුකුත් වෙනස් කරන්න එපා. මේ මෙතන තියෙන කස්ටම් රූම් කියලා මේ යට දකුණු පැත්තේ කෙළවරේ, කෙළවර කිව්වොත් කෙළවරේම නෙමෙයි. මේ තියෙන්නේ මෙන්න මේක එකපාරට ටච් කරන්න ඕන අනිවාර්යෙන්. ඔන්න එක ටච් කරාන් පස්සේ මෙන්න තමයි පොට් එක. ඔන්න දැන් අපි කස්ටම් එක හැදලා ඉවරයි යාළුවනේ. ඔයාලා තියෙන්නේ මෙතනින් කාට හරි එක්කක් දාලා මගේ නම් දැන් කවුරුවත් නෑ. ගේම් එකට ඇවිල්ලා ඔන්ලයින් කවුරුවත් නෑ. මෙතන රික් එකක් දාලා ගන්න ඔයාලා. හොඳද? දැන් අපි ඊළඟට කතා කරන්න යමු. කස්ටම් එකක් ඒ ගේම් එකේම තියෙන ප්‍රෝ කස්ටම් එකක් කොහොමද හදාගන්නේ කියලා මම මෙතින් බැක් වෙලා කියනවා. ඒ ප්‍රෝ කස්ටම් එක අපිට ඕන විදිය නෙවෙයි ගේම් එකේ මේ කස්ටම් එක ගියේ. සුපිරිම කස්ටම් එක. මෙන්න. ඉතින් ගිහිල්ලා මං ඒක ඔයාලට දාලා පෙන්නන්නම්. ඔයාලා මට මැසේජ් එකක් දාලා අහන්න ආයි WhatsApp group එකට ජොයින් වෙලා අහන්න. අයියේ කොහොමද කස්ටම් ගෲප් එකක් ඒ කස්ටම් අයි මේ කස්ටම් එකක් හදාගන්නේ කියලා ඕන එකක් දාන්න මගේ. මට ඕන එකක් දාන්න හදාගන්න තියෙන ඔයාලට Free Fire ගැටලු ඕන එකක් දාන්න. ඊට පස්සේ ඔයාලට කස්ටම් එක ඕන නම් දාන්න. මේ අයියේ නැත්තම් මල්ලි හරි කමක් නෑ දාහන් මේ මට කස්ටම් එකේ ID එක ID එක නෑ නේ මේ කස්ටම් එකට ඒක ඉතින් ID එකේ පාස්වර්ඩ් එක. ඒකේ ID එකේ පාස්වර්ඩ් එක නෙමෙයි මේ කස්ටම් එකේ පාස්වර්ඩ් එක දාන්න කියලා මැසේජ් එකක් දාන්න. නැත්තම් ඉතින් මට ඔයාලා දාන්න දෙයක් නෑ. මොන කස්ටම් එකේ නෙමෙයි ප්‍රෝ කස්ටම් එකේ කියලා දාන්න ඕන ඔයාලා. ප්‍රෝ කස්ටම් එකේ කියලා දාන්න. අයියේ මට ප්‍රෝ කස්ටම් එකේ ලින්ක් එක නැත්නම් පාස්වර්ඩ් එක ඕන. මට ඒක එවන්න පුළුවන් කියලා දාන්න ඔයාලා. යාළුවා අනිත් එක තමයි මගේ වීඩියෝ බලන තරමක් බලන අය ලයික් දාන්නේ නෑ, කමෙන්ට් කරන්නේ නෑ, සබ්ස්ක්‍රයිබ් කරන්නේ නෑ. අනේ යාළුවනේ මගේ වීඩියෝ සබ්ස්ක්‍රයිබ් කළා ඔයාගෙන් තමයි මගේ වීඩියෝ ඉදිරියට යන්නේ, මගේ චැනල් එක ඉදිරියට යවන්නේ ඔයාලගේ මනාපෙන් තමයි යාළුවනේ. ඉතින් යාළුවනේ මගේ ගෲප් එකට පුළුවන් තරම් ඔයාලගේ ෆ්‍රෙන්ඩ්ස්ලා ඇඩ් කරගන්න. ඉතින් එතකොට තමයි මට වාසියක් වෙන්නේ යාළුවනේ. ඉතින් යාළුවනේ ඔයාලා මේ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එකේ වැඩිම ලයික් ගන්න කට්ටියන්ට එක ෆ්‍රී ලෙවල් 50ක ඇකවුන්ට් එකක් හම්බ වෙනවා. ඒ ඇකවුන්ට් එක මං ඔයාලට දාලා පෙන්නන්නම් මේ WhatsApp group එකේ දාලා තියන්න. ඉතින් ඔයාලා අනිත් එක තමයි එක්කෝ මේ ඔයාලා මේ ෂෙයා කරන්න 20 දෙනෙක්ට, 20 දෙනෙක්ට ෂෙයා කරලා ඒ කට්ටිය සෙට් වෙනම සබ්ස්ක්‍රයිබ් කරලා තිබ්බොත් මං ඔයාලට ඒත් දෙනවා. නැත්තම් මේ සබ්ස්ක්‍රයිබ් කරලා ෆලෝ කරලා තිබ්බොත් මං ඒත් ඔයාලට දෙනවා. ඉතින් නැත්තම් ඔයාලා මේ මගේ චැනල් එකට ඒ කිව්වේ කවුරු හරි සෙට් කරලා ඒ කිව්වේ මේ සබ්ස්ක්‍රයිබ් කරලා කරොත් කමෙන්ට් එකක් දාලා වැඩිම ලයික් ගන්න කට්ටියට නම් මං දෙනවා අනිවාර්යෙන් ගිව් අවේ එකක්. ඒ කිව්වේ ලෙවල් 50ක ඇකවුන්ට් එකක්. ඉතින් යාළුවනේ මං ඔයාලට තව ටිකකින් පෙන්නන්නම්. මගේ WhatsApp group එකේ link එක මගේ channel එකේ උඩ description එකේ තියෙයි. ඒකෙන් ගිහිල්ලා ඔයාලා join වෙන්න මගේ මේ YouTube channel එක. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න යාළුවනේ, මගේ වීඩියෝ ළඟටම ගෙන්නවන්න. ඉතින් යාළුවනේ අපි බලමු දැන් කස්ටම් එක කොහොමද කියලා. පොඩ්ඩක් ඉන්න යාළුවනේ. දැන් බලමු. දැන් ඉන්න යාළුවනේ පොඩ්ඩක් ලේට් වුණා. පොඩි අවුලක් ගියා. ඔහොම ඉන්න යාළුවනේ පොඩි පොඩි වෙලාවක්. දන්නවනේ ඔය ඉතින් මේ දවස්වල සෙම ඉතින් සෙම ටිකක් වැඩි ඉතින්. ඉතින් යාළුවනේ ඔහොම පොඩි පොඩි වෙලාවක් ඔයාලට ඉන්න වෙනවා අනිවාර්යෙන්. ඉන්න නැතුව නම් මේ වැඩේ කරන්න බෑ. මෙන්න යාළුවනේ මං කියපු කස්ටම් එක. හැබැයි මේකේ ප්‍රෝ කෙනෙක් වගේ නම් බෑ ඉතින්. ප්‍රෝ කෙනෙක් වගේ තියෙන එක මං ඔයාලට පෙන්නන්නම්. මෙන්න අනිත් එක. මෙන්න මේකේ ගේ හදන් තියෙන්නේ හොඳ. මේ පේනවද? සුපිරියම තමා. මේ යාළුවනේ මං ඔයාලට මේක වෙන් කළා. මං මේ වෙන කස්ටම් එකකට පෙන්නලා තියෙන්නේ. වෙන කස්ටම් එකක්. මේක නෙවෙයිනේ. ඔව්නේ මේක නෙවෙයිනේ. මං කිව්වේ ප්‍රෝ කස්ටම් එකනේ. අය මේක බැක් කරමු. කොයි යකෝ බැක් වෙන්නේ කොහොමද? මම ඔය තේරෙන්නේ නෑ නෝ. අඩෝ. ඒ අපි බැක් කරලා බලමු මේක. මේකෙන් බැක් වුණා ඔන්න ඔය විදියට. මං ඔයාලට පෙන්නන්නම් හරිම කස්ටම් එක. මට කියා ඉතින් වැරදිලා ඇවිල්ලා තියෙන යාළුවනේ. ඒ බැක් වුණාද? බලමු වෙන එකක් වෙයිනේ. යාළුවනේ ඉතින් ගණන් ගන්න එපා මේ පැත්තේ හරිය මේ සද්ද බද්ද ඇහෙවි. ඉතින් ගණන් ගන්න එපා යාළුවනේ. ඉතින් මේ අපේ පැත්ත ඒ හැටි. මෙන්න අඩේ යාළුවනේ මෙන්න කස්ටම් එක යාළුවනේ. මේ කස්ටම් එක සුපිරියක් තමයි. මේ තියෙන්නේ. අඩේ යාළුවනේ සුපිරිම කස්ටම් එක. ඊ මේ සුපිරිම කස්ටම් එක නේ යාළුවනේ. අඩෝ සුපිරියක් තමයි යාළුවනේ. අඩේ අඩේ මේකේ ටියුන් වෙනස් කරන්න පුළුවන් යාළුවනේ. අඩේ මරුනේ. අයියෝ යාළුවනේ. අයියෝ යාළුවනේ වතුරට වැටෙන්න එපා කියනවා. වතුරට වැටුනොත් මැරෙන එක මැරෙනවා ඉතින්. ඒ වෙන්නේ දැන් මම වැල්ලා ආයෙ ආව කරන් ගන්න මේක ආ මං විතරද ඉන්නේ යාළුවනේ. අඩෝ යාළුවනේ සුපිරියක් තමයි මේක. අයියෝ. අරේ අන්න. යාළුවනේ අපි බලමු ආලි යාළුවනේ අපි ආවා එල එල ගැම්ම. ඈ ආයි ආපස්සට ඇවිල්ලා යාළුවනේ. ආපස්සට නේ. අනේ යාළුවනේ කොහොමද කරන්නේ යාළුවනේ? ඔයාලා කරන්න ඕන නම් මට දැම්ම කමෙන්ට් එකක් දාන්න කරයි කියලා. මට බෑ වෙන්නේ. අන්න. දැන් බං එහා පැත්තට ගිහිල්ලා අන්න. ඒක ඉන්න බලන්න යාළුවනේ මට අවුල් කරලා. අනේ බෑනේ යාළුවනේ. මොකද යකෝ ලැජ්ජයි යකෝ. අඩේ චික්. අඩෝ. ඒ යාළුවනේ ඔයාලට පුළුවන් ඔයාලා කරන්න මොන වැරදි කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. අඩෝ මට මේ කස්ටම් එක හැබැයි ආතල් එකක් තියෙන පොඩි. ඔන්න අරේ අරේ යාළුවනේ අපි එක පැත්තකට ආවා. දැන් අනිත් පැත්තට යනවා. අර පැත්ත අපිට ආවු පැත්ත.. මේ බලන්නකෝ කලකිරෙනවනේ. අනේ අපි මැරෙන මැවිලා. රේ වෙනවනේ. රේ වෙනවා යාළුවා. අඩේ යාළුවෝ. හරි ආයෙ අපි ඉතින් මේකෙන් මේ බැක් යනකෝ. තව ඔයාලට වෙන්න නෑ ප්‍රෝ වගේ ගහන කස්ටම් එක. ඒක තමයි නියම සුපිරිම ගැම්මක් තියෙන කස්ටම් එක යාළුවනේ. ඈ යාළුවනේ මේ මොකද්ද මේ කස්ටම් කී එකට යනවද? මේක අයින් වෙන්නේ කොහොමද යාළුවනේ? යාළුවනේ දැන් විනාඩි 15ක් වෙලා යාළුවනේ වීඩියෝ එක. ඒ විනාඩි 15ක් දිගයි. මේකෙන් අයින් වෙන්න ඕන මට. ආයි බැක් වෙලා ආයි එමු යාළුවනේ. නැත්තම් මේ වැඩේ හරියන්නේ නෑ අපිට. යාළුවනේ බැක් වෙලා ආයි එමු. නැත්තම් මේක කරන්න බෑ. මේක අයින් වෙන්න තේරෙන්නේ නෑ යාළුවනේ. ඔයාලට මං හරිම ප්‍රෝ කස්ටම් එක වෙනනේ කොහෙද ඉතින් ප්‍රෝ කස්ටම් එක අයින් වෙලා වයි. ඉන්න බලන්න මේ ප්‍රෝ කස්ටම් එක මං ආයි අරන් දෙන්නම් යාළුවනේ. යාළුවා ආයි ප්‍රෝ කස්ටම් එකේ ID එක ඕන, ID එක සෝරි මේ පාස්වර්ඩ් එක නැත්තම් මේ ලින්ක් එක එවන්න කියන්නකෝ. කැමති අය දාන්න WhatsApp group එක නැත්තම් කමෙන්ට් සෙක්ෂන් එකේ ආයි දාගෙන යන්න අනිවාර්යයෙන්. වැඩිම ලයික් ගන්න කට්ටියන්ට කමෙන්ට් බොක්ස් එකේ වැඩිම ලයික් ගන්න කට්ටියන්ට ගිව් එකක් දෙනවා. හැබැයි මේ චාන්ස් එක තියෙන්නේ 10 දෙනාට. ඒ 10 දෙනා වැඩිම ලයික් ගත්තොත් ඒ 10 දෙනාට දෙනවා. හොඳේ මං ඔයාලට කියන්නම්. පළවෙනි එක දෙනවා ලෙවල් 51. දෙවෙනි එක දෙනවා ලෙවල් 41. තුන්වෙනි එක දෙනවා ලෙවල් 35 එකක්. එහෙමම ඉතින් දෙනවා හොඳේ. ඒකේ 10 දෙනයි තෝරන්නේ. 10 දෙනාගෙන් 3 දෙනා තේරෙන 3 දෙනා තමයි බලන්නේ. අය දැන් හරියටම බලමු කස්ටම් එක පොඩ්ඩක්. හරි ඔයාලා මුලින්ම කස්ටම් හත් දෙකට එන්න මේ මැච් තෝරන්න දැන් එන්න. මැච් තෝරන්න දැන් කස්ටම් හත් මේ තියෙන්නේ. එතෙන්ට යන්න. ඔය දැන් තමයි හරියටම කරන්නේ. මෙන්න මේ තියෙන්නේ. ඔන්න ඔක ටච් කරන්න එකපාරක්. ඔන්න ඔය විදියට ටච් කරගන්න. ඊට පස්සේ ටික වෙලාවකින් සිග්නල් කේස් අප්පා අප්පේ තියෙන්නේ. සිග්නල් කේස් යාළුවනේ. අයියෝ සිග්නල් නෑ මොකද්ද මේ සිග්නල් කණු මේ හරි වැඩි වුණත් තිබ්බ ඒවා සිග්නල් කණු නෑ යාළුවනේ මං කරන්නේ. යාළුවනේ ඉතින් අපේ පාඩේ වීඩියෝ එක ඉතින් 18ක් ගණන් ගන්න එපා යාළුවනේ. පුළුවන් කට්ටිය මේක අනිවාර්යෙන් බලන්න. පුළුවන් කට්ටිය හිටන් බලන්න අනිවාර්යෙන් මේක විනාඩි 18ක්. මේ 18 කිව්වට ඈ මේක දැන් විනාඩි 20ම වෙලා යනවා ඉතින් යාළුවනේ. අනේ යාළුවනේ මේක සිග්නල් ටික එක තමයි එකම අවුල. මේ යාළුවෝ සිග්නල් යන්න සිග්නල් ආව සිග්නල් කණු වලට දැන් එතකොට කොහෙද පණ ආවේ. ඔන්න යාළුවනේ ඔන්න කස්ටම් හඩ් එකට ආවා. දැක්කනේ මං පැත්තේ තිබ්බනේ මං ඔයාලා දකින්න ඇති. මේ තියෙන්නේ ආයේ සුපිරිම ප්‍රෝ කස්ටම් ටික. මං අර දැන් ඒක සෙල්ලම් කරලා පෙන්නන්නම්. මං කනවා ඉතින් ගණන් ගන්න එපා. ඒක ඉන්නේ ප්‍රෝ වල. ආයි මුලින්ම සෙල්ලම් කරලා බලමු යාළුවනේ. මෙන්න මේක. මේ කස්ටම් දෙකයි තියෙන්නේ. ඒ දෙකටම ඕන නම් ඉල්ල ගන්න මගෙන්. මගෙන් ඉල්ල ගන්න එක. බලන්නකෝ යාළුවා සීසන් කනවනේ හෙන ගහලා, හෙනම ගහලා. මට පේන්නේ මේ දවස්වල අපි පැත්ත වයි. අන්න ඉතින් ඩවුන්ලෝඩ් කරන්න ඕන මොන මගුලක්ද. හා මේ කියන ඒ පොඩ්ඩක් ගණන් ගන්න එපා. ඉතින් මල බැඳ වෙලා කියනවා මල්ලි ඉතින්. ඒ යාළුවනේ මගේ වීඩියෝ එක 1K ගහලා දෙන්න යාළුවනේ. ඊට පස්සේ මේ මෙතන තියෙන්නේ මේ ස්ටාර්ට් ප්ලේ කියලා. ස්ලොට් ප්ලේ අන්න ඒක වන්න. ඔන්න අපි මේ විදියට ගේම් එකට යනවා. බලමු ගේම් එක එකපාර පොඩ්ඩක් එහෙම කරලා ගහලා බලමු ඉතින් අපි ප්ලේයින් හරි හොඳද සුපිරිද. බලමු මොන වගේද කියලා බලමු අපි. මේ කස්ටම් එක බං මට නිකන් වෙන තමයි වෙන මේකේ වී පැජ් එක ගොඩක් වෙනස් නේ බං. මේ වී පැජ් එක නෙවෙයි ඉන්නේ බලමු බලමු. එහෙම කියලා බය වෙන්න මං ඔයාලා කොහොමද කස්ටම් එක හොයලා දෙන්න මං හරි පුළුවන්. හරි යාළුවනේ මේ කස්ටම් එක තමයි අපි බලමු. මෙන්න. අර පළවෙනි පාර. එහෙම යන්නේ යකඩිව වැදුවා ඒක හොඳ. ආයෙ සුපිරිම මැච් එක හොඳේ ආයෙ. බලන්න මේක ඕන නම් අනිවාර්යෙන් රිච් එකක් දාන්න මට. රිච් එක නෙවෙයි මේ සෝරි ID එක කමිට් කරලා යන්න. නැත්තම් මේ මට මේ ID මේකට ඕනේ කියලා. අයියෝ කෑවා කෑවා කෑවා. අයි බලමු කවුද තියන්නේ කියලා. මං එකපාර එක මැච් එකක් තෝරා මම සෙල්ලම් කරලා බලමු. ආයි කොහොමද? හරි ඉතින් හරි බය වෙලා වගේ ගේම් එකේ ආයි කියලා. ඔය යාළුවනේ. ආයි සුපිරියම තමයි මං දැන් ඔයාලා වෙන්න නම් මගේ ලින්ක් එක මේ ඔයාලා මට කමෙන්ට් එකක් දාන්න ඕන අනිවාර්යෙන්. මං ඊට පස්සේ ඔයාලට දෙන්නම් මේක. හරිද? ඒක තමයි කස්ටම් එක. ඔයාලට ඒ කස්ටම් එක මේ කස්ටම් එක ඕන කියලා මම ලින්ක් එකක් දාන්න අනිවාර්යෙන්. මං ඔයාලට කැමති කස්ටම් එකක් දෙන්නම්. මගේ කස්ටම් ඉල්ලන්නකෝ. ඉතින් ආයෙ මං ඔයාලට දැන් බැක් වෙලා පෙන්නන්නම්. මෙන්න මේක. මගේ මේ WhatsApp channel එක join වෙන පොට් එක පෙන්නන්නම් ඔයාලට. හොඳද? ඉන්නකෝ. මගේ channel එකට ඇවිල්ලා බලන්න. ඔය ගණන් ගන්න එපා තාම views නෑ. ඒකයි මං ඔයාලට කිව්වේ. ඔයාලා මෙන්න මේක. ඉතින් මේක හරි මෙතින් මේක හරි කමක් නෑ ඔබන්න. ඒක ඔබලා මෙන්න මෙන්න මගේ WhatsApp channel එක මෙන්න මෙතනින් join වෙන්න. join වුණාන් පස්සේ එන්න ඒ වගේ තැනකට යාවි ඔයාලා. මගේ Instagram, Facebook ඔය ඕන එක join වෙන්නකෝ. ඔන්න දැන් join chat කියලා එක ඔබන්න. ඊට පස්සේ මේ විදියට ලෝඩ් වෙයි. අනිවාර්යෙන්ම මේක ලෝඩ් වෙන්න ඕන. මේ තියෙන්නේ අපේ ගෲප් එක FF Gaming LK. දැන් දෙන්නෙක් ඔන්ලයින් ඉන්න වෙනවනේ. මේකේ තාම වැඩි කට්ටිය නෑ යාළුවනේ. මේකට කට්ටිය ඇඩ් කරලා දෙන්න යාළුවා. ඔයාලා ඒ උදව්වක් අපිට ඕනේ. අනිවාර්යෙන් ඕනේ. දැන් ඉතින් යාළුවනේ අද නම් මගේ වීඩියෝ එක ඉවරයි. තවත් හොඳ වීඩියෝ එකකින් සෙට් වෙමු. මතකයි ඉතින් මට කමෙන්ට් එකක් හරි අනිවාර්යෙන් දාන්න. මං ඔයාලට කස්ටමර් එකේ දෙනවා. එහෙනම් අදට මගේ වීඩියෝ එක ඉවරයි. තව වීඩියෝ එකකින් සෙට් වෙමු.